අයිබෝන් හැමෝටම ඔයාලා මේක තියලා ඉන්නේ UDTech Show YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද නම් මම ඔයාලට giveaway වීඩියෝ එකක් තමයි අරගෙන ආවිලා තියෙන්නේ. මොකද පහුගිය දවසක අපේ YouTube channel එකේ subscribersලා 100 goal එක achieve කරා. ඉතින් ඒකට ඔයාලා හැම දිනෙකටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් අද මේ giveaway එකෙන් මම ඔයාලට දෙන්නේ ගොඩක්ම හොඳ gaming English font pack එකක් එක්ක ඔයාලගේ thumbnail creation graphic designing වලට වගේ ඕනෙම design එකට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ quality එකෙන් sinhala font pack එකක්. ඉතින් මෙතනදී Apex fonts වගේම FM fonts උත් ගොඩක් include කරලා තිනවා මේ sinhala font pack එකට. ඉතින් මේ ගොඩක් වටින giveaway එක තමයි මම අද වීඩියෝ එකේ ඔයාලට අරගෙන ආවිලා තියෙන්නේ. ඉතින් තාම subscribe කරේ නැත්නම් අනිවාර්යයෙන්ම දැන්මම subscribe කරලා එක තියෙන අපිට subscribersලා 500 goal එකට යන help එකක් දෙන්න. එහෙනම් අපි වැඩි කතා නැති යමු අද වීඩියෝ එකට. මුලින්ම කරන්න ඕන මම පළවෙනි description box එකේ දාලා තියෙන link එකෙන් මෙන්න මේ zip file එක download කරගන්න එක ඔයාලට පුළුවන්. ඊට පස්සේ ඒක right click කරලා extract to දෙන්න. ඊළඟට ඔයාලගේ මේ විදිහට password එකක් අහනවා. මේ password එක වීඩියෝ එකේ කොහේ හරි තැනක display වෙවි. ඔයාලට පුළුවන් ඒ password එක මෙන්න මෙතන type කරගන්න. right මම මේ password එක මේ විදිහට type කරගත්තා. ඊළඟට ඔයාලට තියෙන මේ window එක okay කරන්න. ඔයාලට බලාගෙන පුළුවන් එක extract වෙලා folder එකක් create වෙනවා. ඊට පස්සේ මම මේක double click කරනවා. ඉතින් ඔයාලට මෙතන sinhala fonts කියලා folder එකක් බලා ගන්න පුළුවන්. ඒ folder එකේ තියෙන්නේ ගොඩක් වටින විදිහේ ඔයාලගේ ඕනම එකකට පාවිච්චි කරන්න පුළුවන් sinhala fonts ගොඩක් typewriter එකක වගේ effect එකක් හදනවා නම් ඒ දේවල් වලට අදාළ fonts උත් මෙතන include වෙලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක තමයි ඔය විදිහට තියෙන්නේ. ඊළඟට English fonts කියන folder එක ගැන අපි කතා කරමු. මේකට නම් විතර ගොඩක් fonts නැහැ. ඒ වුණාට ගොඩක් ලස්සන විදිහේ fonts ටිකක් තමයි තියෙන්නේ. ඔයා විශේෂයෙන්ම gaming design එකක් වගේ කරනවා නම් gaming වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ graphic designing වලටත් මේකේ සමහර fonts ගොඩක් විදිහට match වෙනවා. ඉතින් ඔන්න විදිහට තමයි අපේ font set එක තියෙන්නේ. මම මුලින්ම මේ sinhala fonts කියන tab එකෙන් font එකක් වලට install කරලා පෙන්නන්නම්. මොකද font එක install කරොත් නේ අපිට ඒක අපේ වැඩකට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. මම මෙන්න මේ font එක වැඩේට පාවිච්චි කරනවා. ඔයාලට බලන්න මේ font එකේ නම තියෙන්නේ Apex A Pura කියලා. ඉතින් මම ඒක right click කරලා install දෙනවා. ඊට පස්සේ අර බලාගෙන පුළුවන් මේ විදිහට install වෙනවා. right ගොඩක්ම ලේසි එක install වෙලා ඉවර වුණා. ඉතින් install කරන්න කලින් ඔයාලට මේක අකුරු මොන විදිහට තියෙන කියලා preview එකක් බලන්න ඕන නම් ඔයාලට කරන් තියෙන අවශ්‍ය font එක right click කරලා මෙන්න මෙතන තියෙන preview button එක click කරන්න. ඊළඟට සිංහල audio තියෙන හැම අකුරක්ම වගේ මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් මේ අකුරු මොන විදිහටද තියෙන්නේ කියලා බලා ගන්න. ඒ වගේම මෙන්න මෙතන උඩ තියෙන install button එකෙන් උනත් මේ fonts install කරන්න පුළුවන්. නමුත් මෙතනදී ඔයාලට එකින් එක install කරන්න වෙනවා. ඔක්කොම install කරගන්න ඕන නම් ඔයාලට කලින් කියපු ක්‍රමයට right click කරලා install දෙන්න පුළුවන්. ඔක්කොම select කරලා අද මම මෙතනින් ගේමින් ෆොන්ට් එකක් එහෙම නැත්නම් ඉංග්‍රීසි ෆොන්ට් එකකුත් ඉන්ස්ටෝල් කරගන්නම්. මෙන්න මේ ෆොන්ට් එක ගොඩක් ලස්සනයි. මම මේ ෆොන්ට් එක right click කරලා ඉන්ස්ටෝල් දෙනවා. ඔයාලට පේනවා ඒක මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් මම මේ විදිහට Photoshop open කරගන්නවා. මේක ඔයාලට demonstrate කරලා පෙන්නන්න. ඉතින් මම මේ විදිහට Photoshop පාවිච්චි කරා කියලා ඔයාලඟ Photoshop තියෙන්න ඕනේ නැහැ මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලට පුළුවන් Word, Excel, PowerPoint වගේ ඕනම software එකකින් මේ fonts experience කරලා බලන්න. එහෙම නැත්නම් try කරලා බලන්න. ඉතින් මේක මම Photoshop පාවිච්චි කරන්න හේතුව තමයි මම ගොඩක්ම පාවිච්චි කරන software එකක්. ඒ වගේම ගොඩක් අය පාවිච්චි කරන software එකක් නිසා. ඊළඟට මම කරන්නේ මේ විදිහට මගේ page එක උඩ එකපාරක් click කරනවා. ඊළඟට මම මෙතන උඩ තියෙන color bucket එකෙන් මෙන්න මේ විදිහට color එකක් දෙනවා. ඊළඟට මම මෙතන මට අවශ්‍ය දේ type කරගන්නවා. right ඊළඟට මම මේ font එක මේ විදිහට highlight කරනවා. ඊළඟට මම control T press කරලා මෙන්න මේ character window එක ගන්නවා. ඊළඟට මම මේ font select කරන තැනින් මම install කරගත්ත font එකේ නම type කරනවා. right ඔයාලට පේනවා මෙන්න මේක තමයි font එක. මම ඒක මේ විදිහට click කරනවා. ඊළඟට මම මේ විදිහට character window එක close කරලා දානවා. ඔයාලා වෙන ගොඩක් ලස්සන විදිහට අපි font එක apply වෙලා තිනවා අපේ text එකට. ඉතින් කලින් කිව්වා වගේම මේ font එක හැම design එකකටම ගැලපෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ fonts වලින් එක එක fonts try කරලා බලන්න. ඔයාලගේ design එකකට ගැලපෙන fonts මෙතන තියෙන්න පුළුවන්. දැන් මම අර කලින් install කරගත්ත sinhala font එකට යනවා. ඊගොල්ලෝ වෙනගේ නම තියෙන Apex A Pura කියලා. මම Photoshop වලට ඇවිල්ලා මම text tool එක අරගෙන මේ විදිහට text එකක් type කරගන්නවා. ඊළඟට මම මේක highlight කරනවා. Control A press කරලා ආයෙමත් Control T press කරනවා. ඊළඟට මම කරන්නේ මේ font එකේ නම මෙතන type කරගන්නවා. ඔයාලට පේනවා Apex කියලා තමයි තියෙන්නේ. මම Apex කියලා type කරාම මට බලා ගන්න පුළුවන් අපේ Apex A Pura කියන font එක. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ගොඩක්ම ලස්සනයි මේ font එකත්. ඔයාලට ඔයාලගේ ඕනෙම වැඩකට මේ font එකත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න විදිහට තමයි අවසාන වශයෙන් අපේ fonts ටික තියෙන්නේ. මේ හැම font එකක්ම install කරගන්න කියලා ආරාධනා කරනවා. මොකද ගොඩක් ලස්සන fonts ගොඩක් මෙතන include වෙලා තියෙනවා. ඉතින් මම තව එක font එකක් ඔයාලට demonstrate කරලා පෙන්නන්න. මම මෙන්න මේ font එක select කරගන්න ටිකක් වෙනස්ම design එකක් තියෙන font එකක්. ඊට පස්සේ මම ඒක install කරනවා.
ඊළඟට අයමත් මම Photoshop එකට ඇවිල්ලා තව ටෙක්ස්ට් එකක් දාගන්නවා. ඊළඟට මම මේක highlight කරලා අයමත් pre transform අරගන්නවා control T press කරලා ඊළඟට මම මේක ටිකක් ලොකු කරගන්නවා. ඊට පස්සේ control T press කරලා මම අයමත් character window එක ගන්නවා. මෙතනින් මම මගේ font එකේ නම type කරගන්නවා. ඔයාලට පේනවා Apex 0.21 කියන මම දැන් install කරපු font එක. ඔයාලට වෙනවා මෙන්න මේ විදිහට අපේ font එකේ තියෙනවා. ඇත්තටම මාරම ලස්සන fonts ගොඩක් තියෙනවා. ඔයාලගේ ඕනම creation එකකින් මේ fonts ගොඩක් ලස්සන විදිහට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඉදිරියට තමයි අපි ෆොන්ට්ස් ටික වැඩ කරන්නේ. ඉතින් subscribe කරේ නැත්නම් subscribe කරන්න අපිට subscribersලා 500 goal එකට යන්න help එකක් දෙන්න. එහෙනම් අපි මේ වගේ තවත් ටෙක් ගැන software ගැන interesting video එකකින් ඉක්මනින්ම හම්බෙමු. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.